කොළඹ නාරාහෙන්පිට බේස්ලයින් පාර ආසන්නයේ ඉදි කැරමින් පවතින සුඛෝපභෝගී මහල් නිවාස සංකීර්ණයකි. වසර 50කට ආසන්න කාලයක් නොපෙනෙන බලවේගවල අදෘශ්‍යමාන පීඩා නිසා දුක් විඳින ලක්ෂ සංඛ්‍යාත දෙස් විදෙස් ජනතාවගේ යහපත උදෙසා අතිමහත් සේවාවක් ඉටු කළ රාගම දේවාලයේ පොඩි සීයා සහ චූටි සීයා මේ සූදානම් වන්නේ එවැනි තවත් සුවිශේෂ කාර්යභාරයක් ඉටු කිරීමටයි. වෛරය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය සිත දරාගත් කෙනෙකුගේ මුහුණට මුහුණ දී ගැටලු නිරාකරණ කරගත නොහැකි පාපතරයන් විසින් කෙනෙකුගේ දියුණුව වැළැක්වීමටත්, ලෙඩ රෝග ඇති කිරීමටත්, ඔවුන් මරණය කරා ළඟා කරවීමටත් මලයාලම් ගුරුකම්, අරාබි ඊජිප්තු ගුරුකම් මෙන්ම දේශීය ඇතුළු පංතියේ හා පිට පංතියේ ගුරුකම්ද මගින් අනමින සූනියම් බන්ධන, පිල්ලි බන්ධන මගින් පළිගැනීමට දරන උත්සාහ ව්‍යර්ථ කොට මනුෂ්‍ය වර්ගයා වෙනුවෙන් සේවා කටයුතු කිරීම රාගම දේවාලයේ ප්‍රධාන කාර්යභාරයයි.